බැලුමක් අරන් ආවා. බැලුවා. මේකෙන් තමයි ඇන්ටනා ගැන පැහැදිලි කරන්න ලේසිම ක්‍රමය තමයි මෙන්න මේ බැලුම් කතන්දරේ. මේ බැලුමක් ගත්තොත් මේ බැලුම ඇන්ටනා එකේ කවරේජ් එක, ඇන්ටනා එකේ රේන්ජ් එක විදිහට ගත්තොත් මේ බැලුම මේකට පිමින හුලං පාරවල් ප්‍රමාණය තමයි ඇන්ටනාවට අපි දෙන ට්‍රාන්ස්මීටර් පවර් එක. ඊට පස්සේ මේක හැඩේ මම පෙන්නනවා. ඒක තමයි සාමාන්‍යයෙන් ඇන්ටනා එක ට්‍රාන්ස්මිෂන් වෙන රේන්ජ් එක සහ ට්‍රාන්ස්මිෂන් පැටර්න් එක. ඉතින් මම කිව්වා දැන් මේකට දෙන හුලම් ප්‍රමාණය තමයි පවර් එක කියලා. ඉතින් අපි හිතමු 1 watt transmitter එකක් කියලා. 1 watt transmitter එකක් කියන්නේ මම මේකට දෙන තනි හුස්මක් මෙහෙම. දැන් මේ තියෙන්නේ 1 watt power එක කියලා කියන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා මේක දැන් මගේ මූණ ගත්තාම කොච්චර ලොකුද කියලා. ඉතින් ඒතර අපි කියනවා හැමතිස්සෙම 1 watt transmitter එකට 2 watt transmitter කරාට range එක double වෙන්නේ නැහැ කියලා. ඒ හේතුව තමයි බලන්න මේ වගේම තමයි මම මේක තව පුරන්න නැති වෙන්නේ. පොඩි බැලුමක් කරලා. අඩි බැලුම පොඩි. මනිකම්. දැන් පේනවා බැලුම ලොකු වුණා. හැබැයි බැලුමේ මේක ඩබල් උන්නේ නැහැ. ඩබල් උන්නේ නැහැ. ඒ කියන්නේ ඇත්තටම මේක තමයි ඉන්නේ අපි ට්‍රාන්ස්මිට් පවර් එක වැඩි කරනකොට වෙන්නේ ඒකේ වොලියුම් එක වැඩි වෙන එක. එතකොට රේන්ජ් එක ඩබල් වෙන්නේ නැහැ. මේක සමස්තයක් වශයෙන් ගෝලයක් වශයෙන් ලොකු වෙනවා. හැබැයි ඒකෙන් දුර කියන එක ඩබල් වෙන්නේ නැහැ. මේ බැලුම පොඩි බැලුමක්. ඒක නිසා මම චුට්ටක් මේවා කරනවා. හරි. දැන් මේ ගානට ගත්තොත් එහෙම බැලුමේ පැටර්න් එක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් අපි ඇන්ටනාවක පැටර්න් එක කියන්නේ මෙන්න මේ වගේ පැටර්න් එකක්. රයිට් ගන්න නැහැ. හරි. ඇන්ටනාවක ට්‍රාන්ස්මිටර් සිග්නල් පැටර්න් එක කියන්නේ මෙන්න මේ වගේ. අර මං කිව්වේ ඇපල් ගෙඩියක වගේ පැටර්න් එකක් තියෙන. හරියට මැද්දෙන් තමයි ඇන්ටනා එක තියෙන්නේ. එතකොට මේ රේන්ජ් එකේ තමයි ඇන්ටනාවේ සිග්නල් තියෙන්නේ. හැබැයි මේකේ මැද මේ උඩ රේන්ජ් එකේ අපිට සිග්නල් අහුවෙන්නේ නැහැ. යට සිග්නල් අහුවෙන්නේ නැහැ. මේ පැත්තේ විතරයි තියෙන්නේ. ඇන්ටනාවේ හරියටම ඩෙඩ් එකක් තියෙනවා උඩ සහ යට. ඊට පස්සේ සුරේෂ් ගිය පාර අහලා තිබිච්ච ප්‍රශ්නෙට උත්තරේ තමයි මේකේ අපි ඇන්ටනා මොඩ් එකක් ගැහුවොත් ඇන්ටනා මොඩ් එකක් ගැහුවොත් මොකද්ද වෙන්නේ? ඇන්ටනා මොඩ් එකක් ගැහුවොත් වෙන්නේ දැන් අපි මෙහෙම ගත්තොත් එහෙම මේක මෙහෙම ගත්තොත් එහෙම මොඩ් කරාම වෙන්නේ මේ ඇන්ටනාව මෙහෙම පොඩි වෙනවා, ස්ක්වීස් වෙනවා. ඒතර උඩට සහ යටට තියෙන රේන්ජ් එක අඩු වෙනවා. හැබැයි පැත්තට තියෙන රේන්ජ් එක වැඩි වෙනවා. මේ ගත්තොත් මේ දෙපැත්තට යන රේන්ජ් එක වැඩි වෙනවා. ඒ කියන්නේ ඇත්තට මේ තැලෙන එක වෙන්නේ. මෙහෙම තැලෙන එක වෙන්නේ. එතකොට මේ පැත්තට මේ හොරිසොන්ටල් තියෙන දුර වැඩි වුණාට වර්ටිකල් තියෙන දුර ඇත්තටම අඩු වෙනවා. ඒක අපි කියන්නේ ඇන්ටනා මොඩ් එකක් ගහනවා නම් ඒක අවශ්‍ය විදිහට කියන්නේ අත්‍යවශ්‍ය නම් විතරයි ගහන්න ඕනේ. මොකද ඒකේ වාසියක් සහ අවාසියක් තියෙනවා. මොකද දුර යන්න පුළුවන් වුණාට ඔයාලට රේන්ජ් එකේ උඩ ගියාට පස්සේ ආගේ සිග්නල් ලොස් වෙනවා. ඊළඟට මම එදා කිව්වා ඩිරෙක්ෂනල් ඇන්ටනා ගැන. ඩිරෙක්ෂනල් ඇන්ටනා වලදී ඉන්නේ මේ බෝලේ මේ පිටිපස්සට එන්නේ නැතුව ඉස්සරහට විතරක් මේක ස්ක්වීස් කරනවා. එහෙම ස්ක්වීස් කරලා දෙනවා එක පැත්තකට විතරක්. ගත්තොත් එහෙම පිටිපස්ස සම්පූර්ණයෙන් ලොස්ට් වෙනවා. ඒ ඉස්සරහා පැත්ත විතරක් මෙහෙම ස්ක්වීස් කරලා එක පැත්තකට විතරක් දිගෑරෙන එක ඉන්නේ. ඒ කියන්නේ මේක ඇත්තටම මෙහෙම
දිගෑරෙන එක වෙන්නේ. එතකොට ඒකේ සිග්නල් තියෙන්නේ අතරම මේ වගේ කෝණේ එන්න ඒකේ dBm වගේ වැඩි වෙන කෝණේ අඩු වෙනවා. ඒ කියන්නේ මේක එහෙම ගත්තොත් එන්නේ වටේට විහිදෙන ප්‍රමාණය අඩු වෙනවා. හැබැයි දුර වැඩි වෙනවා. විහිදෙන ප්‍රමාණය අඩු වෙනවා. මෙහෙම තියනකට වඩා විහිදෙන ප්‍රමාණය අඩු වෙනවා. හැබැයි දුර වැඩි වෙනවා. ඕක තමයි එන්ටර්නල් කතන්දර මේ බැලුමින් තමයි ලේසිම දේ. මම මේක පට්ට ආසයි කරන් කියපු වීඩියෝ එකක් මට තාම කරගන්න බැරි වුණා. මේ ඇන්ටනා ගැන මේ බැලුවා කරේ. මොකද අද ට්‍රිපල් ෆීඩ් ඇන්ටනා එක EV800 එකට කනෙක්ට් කරොත් සර්කියුලර් පොලරයිස් ඇන්ටනා එකට වඩා හොඳයිද? ඉතින් ඇත්තටම මේ සුරේෂ් මේකත් ඩිරෙක්ෂනල් ඇන්ටනා එකක්. අර මං කිව්වා වගේ මේකෙත් බීම් එක යන්නේ එක ඩිරෙක්ෂන් එකකට. ඒ කියන්නේ අර මං කිව්වා වගේ මේකෙත් ඇන්ටනාව සෙට් වෙන්නේ ඇන්ටනාව මෙතන තියෙන්නේ. මෙහෙම. එතකොට මගේ අත ඇන්ටනාව නම් ඇන්ටනාවෙන් පිටිපස්සට නෑ රේන්ජ් එක. ඇන්ටනාවෙන් පිටිපස්සට සිග්නල් නැහැ. ඇන්ටනාව ඉස්සරහට විතරයි සිග්නල් තියෙන්නේ. එතකොට ඔයාට මේ වගේ ඇන්ටනාවකින් නුත් ෆීල්ඩ් එක ඉස්සරහට. ඒ කියන්නේ එක පැත්තකට විතරක් යන්න පුළුවන්. එතකොට දුර සාමාන්‍ය ප්‍රමාණයට යන්න පුළුවන්. හැබැයි හිතන්නකෝ මේ බැලුම තියෙන ඒරියා එක තියෙනවනේ. මේ ඒරියා එකෙන් පිටට පැනන මේ බැලුම ඇතුලේ ඉන්නකම් ඔයාට සිග්නල් තියෙනවා. එතකොට ඒ වගේ මොකද්ද dBm වගේ වැඩි නම් මේ බැලුම තව ඇදෙනවා මිසක් ඇදෙනකොට ඇදිලා කෝණේ අඩු වෙනවා. එතකොට මේ ළඟ මගේ අත ගාව තියෙන හරියේදී ඔයාට පොඩි රේන්ජ් එකක් තියෙන්නේ. ඒ කියන්නේ උඩට හව පැත්තට යන්න තියෙන පොඩි රේන්ජ් එකක්. ඈතට යනකොට ටිකක් රේන්ජ් එක වැඩි වෙනවා. මොකද ඈතට යන්න කෝණෙත් එක්ක දිග වැඩි වෙන නිසා, කෝණෙත් එක්ක පරාසය වැඩි වෙන නිසා. එතකොට ඔයාට ඈතට යනකොට යම් කිසි ප්‍රමාණයක තියෙනවා. හැබැයි ඒත් අර මේ බැලුමේ වගේ බැලුමේ ඇතුලේ තියෙන රේන්ජ් එක. ඒ කියන්නේ ඇන්ටනා එකේ සිග්නල් ට්‍රාන්ස්මිට් කරන රේන්ජ් එක ඇතුලේ හිටියොත් විතරයි ඔයාට වීඩියෝ සිග්නල් එක එන්නේ. එතනින් එළියට පැනපු ගමන් ඔයාට වීඩියෝ සිග්නල් නැති වෙනවා. ඉතින් මේ ට්‍රිපල් ෆීඩ් වගේ ඩිරෙක්ෂනල් ඇන්ටනා එකක් හයි කරාමත් වෙන්නේ. ඒක හයි කරාම ගොඩක් වෙලාවට ඔයාගේ ඔළුව උඩට ආවත් සිග්නල් නැති වෙන්න පුළුවන්. ඒතර ඔළුවේ පිටිපස්සට ගියාම අනිවාර්යෙන් සිග්නල් නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා තමයි අපි කියන්නේ FPV ගොගල් එකකට රිසීවර් ඩයිවර්සිටි තියෙන්න ඕනේ. ඊට අමතරව ඒ ගොගල් එකේ රිසීවර් ඩයිවර්සිටි තියෙන ගොගල් එකේ පැච් ඇන්ටනාවක් එක්ක අනිවාර්යෙන් ඕම්නි ඩිරෙක්ෂනල් ඇන්ටනාවක් තියෙන්න ඕනේ කියලා. මොකද ඕම්නි ඩිරෙක්ෂනල් ඇන්ටනා තමයි ඔයාගේ අර පැච් එකෙන් කවර් වෙන්නේ නැති පැච් එකෙන් මෙහෙම ගියාම මේ දෙපැත්තේ තියෙන රේන්ජ් එක යම්කිසි ප්‍රමාණයකට අල්ලගන්න. ඒ කියන්නේ ළඟපාතදී පැච් එකේ තියෙන රේන්ජ් එක පට්ට අඩුයි. ඒකද ඔයා දුරට යන්න ඔයාගේ රේන්ජ් එක වැඩි වෙනවා. එතකොට ඔයාට සාමාන්‍ය ලොකු දෙයක් කරගන්න පුළුවන් පැච් එකකින් ඉස්සරහට යද්දී. හැබැයි ළඟ රේන්ජ් එකේ සාමාන්‍ය මීටර් 500 වගේ රේන්ජ් එක මීටර් 500 වගේ රේන්ජ් එකේ ඔයාට තියෙන්නේ හරි පටු නැරෝ සිග්නල් බීම් එකක් තියෙනවා. ඉතින් ඒ නැරෝ සිග්නල් බීම් එකේදී ඔයාට එකෙන් පිටට ගියාම ඔයාගේ වීඩියෝ සිග්නල් එක ලොස් නොවෙන්න තමයි අපි කියන්නේ ඕම්නි ඩිරෙක්ෂන් ඇන්ටනාවක් කියන්නේ. මොකද සාමාන්‍යයෙන් ඕම්නි ඩිරෙක්ෂන් ඇන්ටනාවක මීටර් 500ක වගේ රේන්ජ් එක කවර් වෙනවා. ඉතින් එතකොට මීටර් 500 වගේ රේන්ජ් එකේ ඔයාගේ පැච් එකෙන් සෙට් වෙන්නේ නැති කොටස අර ඕම්නි ඩිරෙක්ෂනල් එකකින් කවර් වෙනවා. ඊට පස්සේ මීටර් 500ට එහා ඔයා එක පැත්තකට යනවා නම් එතකොට ඒකෙන් ඔයාගේ ඩිරෙක්ෂන් ඇන්ටනාවකින් කවර් වෙනවා. ඉතින් ඒක අපි කොහොමද කියන්නේ ලොං රේන්ජ් යනවා නම් ඔයාගේ ඩ්‍රෝන් එක ඔයා ලොං රේන්ජ් යන්න හිතන් ඉන්න කන්දක් හරි කොහේ හරි යන්න හිතන් ඉන්න පැත්තට ඔයාගේ ඩිරෙක්ෂන් ඇන්ටනා එක හරවලා තියාගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ ඔළුව ඒ පැත්තට හරවලා තියාගන්න ඕන. එතකොට ඔයාට දුරට යනකොට ගැටලුවක් නැති වෙනවා. හැබැයි ළඟ රේන්ජ් එකේ ඔයාට ඕමියන් ඩිරෙක්ෂන් ඇන්ටනාවක් තියෙන්න ඕනේ. නැත්තම් ඔයාට ඩ්‍රෝන් එක යන පැත්තට හැරෙන්න වෙනවා. එහෙම හැරෙන්නේ නැතුව ඔයාට සිග්නල් අල්ලගන්න වෙන්නේ නැහැ. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක අපි කියන්නේ හැමතිස්සෙම ගොගල් එකක මොකද රිසීවර් ඩයිවර්සිටි තියෙන්න ඕනේ. රිසීවර් ඩයිවර්සිටි තියෙනකොට ඇන්ටනා දෙක අපි ඩිරෙක්ෂනල් සහ ඕම්නි ඩිරෙක්ෂන් දෙක එකට පාවිච්චි කරන්න කියන්නේ. ගොඩක් වෙලාවට බැන්ඩෝ ඒ කියන්නේ
අපි බිල්ඩින් වගේ නැත්නම් ක්ලෝස් රේන්ජ් දිගටම ෆ්ලයි කරනවා නම් ගොඩක් වෙලාවට කරන්නේ ඕමිනි ඩිරෙක්ෂන් ඇන්ටනා දෙකක් පාවිච්චි කරන හේතුව තමයි අර මම කිව්වා වගේ මේ බැලුමේ දැන් මේ ගේම ගත්තා කියනවා. එතකොට මම කියවනේ මේකේ උඩයි යටයි දෙකේ සිග්නල් නැති වෙනවා කියලා. උඩයි යටයි දෙකේ සිග්නල් නැති වුණාම අපි කරන්නේ එක ඕමිනි ඩිරෙක්ෂන් ඇන්ටනාවක් මේ අතට හයි කරනවා. අනිත් ඕමිනි ඩිරෙක්ෂන් ඇන්ටනාව මේ අතට හයි කරනවා. එතකොට මේ අතට හයි කරපු එකේ උඩයි යටයි නැති වෙනකොට මේ අතට හයි කරපු ඇන්ටනාවෙන් ඒ උඩ යටයි කවර් කරනවා. ඒක තමයි ඔය ළඟ බෑන්ඩෝ එහෙම ෆ්ලයි කරද්දී ක්ලෝස් රේන්ජ් ෆ්ලයි කරද්දී සහ රේසිං වලදී ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා. මේ ඇන්ටනාත් එක්ක ඕම්නි ඩිරෙක්ෂන් දෙපැත්ත තියෙනවා. ඔය ඇන්ටනා එකේ තව කේසයක් තියෙනවා. හැබැයි ඩ්‍රෝන් එකට හයි කරන ඇන්ටනා ඒ ගැන පොඩ්ඩක් කිව්වනම් මොකද ලොන්ග් රේන්ජ් ගිහලා ඩ්‍රෝන් එක නැත්තම් අනිත් පැත්ත හැරිච්ච එක මම මේ බොඩි එකට බ්ලොක් පිච් එකම ඇන්ටනා සිග්නල් නැති වෙන කේස් එහෙම ඒවත් තියෙනවා. ඔව් ඒ කියන්නේ දැන් කාබන් ෆයිබර් හරහා සිග්නල් යන්නේ නැහැ. ඒක එකක්. ඊළඟට අපි ඒ කියන්නේ පැත්ත හැරුණාට පස්සේ සමහරවිට බීම් එක වෙනස් වෙනවා. අපි යන ඉදිහත් එක්ක ඒකේ මේ ඇන්ටනා එකේ කතන්දරේ වෙනස් වෙනවා. එහෙම ගත්තොත් එහෙම දැන් මේ ඇන්ටනාව ගත්තොත් එහෙම පේනවද දන්නේ. මේ ඇන්ටනාවේ ඇත්තරම සිග්නල් තියෙන්නේ මේ දෙපැත්තේ. මේ පැත්තට සිග්නල් එනවා අඩු. ඒතර අපි ඉස්සරහට යනකොට මේ පැත්ත අපි පැත්තට පොයින්ට් වෙලා තියෙන්නේ. ඉතින් ඔයා බැරි වෙලාවත් දුරකට ගිහිල්ලා මේක මෙහෙම කරොත් එහෙම ලෙවල් කරොත් එහෙම ඔයාට කෙලින්ම ඔයාගේ පැත්තට එන්නේ සිග්නල් අහුවෙන්නේ නැති පැත්ත. ඒ කියන්නේ සිග්නල් කනෙක්ට් වෙනවා අඩු පැත්ත. ඊට පස්සේ අපි ඒක නිසා තමයි සාමාන්‍යයෙන් මෙහෙම තියලා ඉවරලා අපි ලෙවල් කරන්නේ නැතුව ඩ්‍රිෆ්ට් කරන්නේ. එතකොට අපි කොයි වෙලාවකවත් සිග්නල් තියෙන පැත්ත මෙහා එන්නේ නැහැ. ඊට පස්සේ ඩ්‍රෝන් එකේ හැමතිස්සෙම ටිකක් ඈතින් තියන්නේ කියන්නේ. එතකොට කාබන් ෆයිබර් එකත් එක්ක කාබන් ෆයිබර් එකෙන් බ්ලොක් වෙන්නේ. ඒක නිසා තමයි ඇන්ටනා පොඩ්ඩක් මේකේ තියන්නේ. හැබැයි එක එකනා ෆ්ලයි කරන ඇන්ගල් එක අනුව සාමාන්‍යයෙන් පොඩි ඇන්ගල් එක ෆ්ලයි කරනවා නම් මෙහෙම ෆ්ලයි කරනවා නම් මේ විදිහට ඇන්ටනාව තියෙන එක අපරාධයි. එතකොට කරන්න ඕනේ තව ටිකක් ඇන්ටනාව උස්සන්න. එහෙම මේ අතර ඉස්සුවා නම් vertical කරාම එතකොට අර රේන්ජ් එක අහුවෙනවා. දැන් මම ටිකක් සාමාන්‍යයෙන් ඇන්ගල් එක වැඩිපුර ෆ්ලයි කරන්නේ. එතකොට මට මේ තියෙන විදිය ලොකු ගැටලුවක් නැහැ. මේ තියෙන විදිය ලොකු ගැටලුවක් නැහැ. මම සාමාන්‍යයෙන් අංශක 25 30 අතර තමයි ෆ්ලයි කරන්නේ. 10 15 අතර ෆ්ලයි කරන කෙනෙක් නම් ඇන්ටනාව පොඩ්ඩක් උඩට පොයින්ට් කරන එක තමයි හොඳ.